ඉදිකිරීම කියන්නේ සංවර්ධනයේ කොටසක්. නමුත් ඉදිකිරීම කරද්දී පරිසරයත් අනාගත පරපුර වෙනුවෙන් ආරක්ෂා කරගන්න නීති රීති ඕනෑතරම් අපේ රටේ තියෙනවා. මේ නීති රීති අතරින් රිංගලා පරිසරය විනාශ කරමින් ඉදිකිරීම සඳහා අත්‍යවශ්‍ය අමුද්‍රව්‍යයක් වන වැලි ලබා ගැනීම දැන් ජාවාරමක් දක්වා පුළුල් වෙලා. මේ ජාවාරම මැඩපවත්වන්න පොලිස් විශේෂ කාර්ය බලකායට පවා මැදිහත් වීමට මේ වන විට සිදු වී තිබෙනවා. होरन प्रादेशिकम कोट्टासे मावक ओय आसन्ने तीन सुंदरुप्प ओविट इडमे मैनिगेरी में मुआवेन पवत्वागिन गिय महापरिमाण वेलिचावारमक ईए पोलिस विशेष कार्य बलकाय वेटलुवा वेटलीमट होरन विशेष कार्य बलकक कंदुरे निलधारिंट भूविद्याह पतलखेनीम कार्यांशे निलधारिंगेद सहाय लबी तिबुना अकर तुनक पमन मे इडमे मैनिक पतलक करन बलपत्रयक तिबुनात वेलिगुड दान्न वेलिगबडा करन्न हो अलेवी करन्नवत बलपत्र नहे වැටලීම කරන මොහොතෙත් මේ ඉඩමේ වැලි කියුබ් 150ක් පමණ ගොඩ ගසා තිබුණා. වැලි ප්‍රවාහණයට යොදාගත් ලොරියක්ද එහිදී සොයාගත්තා. මේ මහා පරිමාණ චාවාරම පවත්වාගෙන ගොස් තිබුණේ ස්කැවිටර් යන්ත්‍ර දෙකක් වැලි සෝදන යන්ත්‍රයක් ඇතුළු යන්ත්‍ර සූත්‍රද භාවිත කරමින්. ගම්මැසියන් පවසන්නේ පසුගිය ජනවාරි මාසයේ සිට මේ ස්ථානයේ පස් සෝදා වැලි ලබා ගැනීම සිදු කර ඇති බවයි. धारिता කන්තලේ වැලි තුටු පොළවලින් වැලි පටවගෙන එන ටිපර් දඹුල්ලේ සිට කජුගම දක්වා තැන් කිහිපයකම නවත්වනවා. ඒ තැන්වලදී මේ අය කරන්නේ වැලි ප්‍රමාණයෙන් කොටස් කිහිපයක් ඉවත් කරන එක. අවසානයේ ගැනුම් කරුවන්ට ලැබෙන්නේ කන්තලෙන් ගේන වැලි කියුබ් තුනට වඩා අඩු ප්‍රමාණයක්. මේ අතරමැදි වැඩෙන් වැලි ව්‍යාපාරිකයන් සැලකිය යුතු ලාභයක් උපයනවා. ගලේ වෙල සිට කජුගම වෙනකන් වැලි මාපියා සංවිධාන විසින් සම්බන්ධීකරණයක් සිදු කරමින් වැලි ලෝඩ් එකෙන් උඩ කොටස කපා ඉවත් කරලා ඒකට මුදලක් අය කරගන්නවා. ඒක ලොකු මාපියාවක්, ඒක ලොකු අසාධාරණයක්. මේක හරිහැටි නොදන්නවා වෙන්න පුළුවන්. පරිසරයටත් අවසානයේ මිලදී ගන්නා පාරිභෝගිකයාටත් අගතියක් වන මේ ක්‍රියා විධිමත් කිරීමට පියවර ගත යුතු නොවේද? පසුකී සිකුරාදා මහ ඔය පුලිවලදී ජංගම දුරකථනයක පටිගත කළ මේ දර්ශන වැලිචාවාරමේ තරම කියාපාන තවත් නිදසුණක්. මේ ස්ථානයේ වැලි ප්‍රවාහණය කරන්න යොදාගෙන තියෙන්නේ කන්ටේනර්. වැඩි අවධානයක් නැතුව නීතියට වැලි ගහලා වැලි ප්‍රවාහණය කරන්න මේ ක්‍රමය දැන් යොදාගෙන තිබෙනවා. සංවර්ධනයට කවුරුත් අකමැති නැහැ. හැබැයි මේ අයුරින් ඉවක් බවක් නැතුව පරිසරය විනාශ කරන්න ගියොත් අනාගත දරු පරපුරට නම් රටක් ඉතුරු වෙන එකක් නැහැ. ඒ නිසා මේ වගේන වහ අවධානය යොමු කිරීම වැදගත් නොවන්නේද?